ඔයාලා හැමෝම ජානකීස් කිචන් එකට ආදරෙන් පිළිගන්නවා. මම අද ඔයාලට රසම රසට ඉතාම පහසුවෙන් වෙනස්ම විදිහකට මාබල් කේක් එකක් බ්ලෙන්ඩර් එකේ හදන හැටි අරගෙන ආවා. ඉතින් අපි මේ මාබල් කේක් එක හදන්න අවශ්‍ය කරන්නේ මොනවද කියලා බලමු. පාන් පිටි, සීනි, බේකින් පවුඩර්, ලුණු, මෙල්ටඩ් බටර්, එළවලු තෙල්, වැනිලා, බිත්තර, කිරි උණු කරලා හොඳින් නිමලා, ඒ වගේම පාට 4ක ෆුඩ් කලරින් අවශ්‍ය වෙනවා. බේකින් ට්‍රේ එකේ මේ වගේ තෙල් ටිකක් ගානවා. තෙල් කඩදාසියක් හරි පාර්ච්මන්ට් පේපර් එකක් හරි මේ විදිහට බේකින් ට්‍රේ එකේ අඩියට එකතු කරනවා. oven එක ෆැරන්හයිට් 350ට එහෙම නැත්නම් සෙල්සියස් 176ට ප්‍රීහීට් වෙන්න තියෙනවා. බ්ලෙන්ඩර් එකට මේ විදිහට බිත්තර එකතු කරනවා. ඒ වගේම එළවලු තෙල් ටිකත් එකතු කරනවා. සීනි එකතු කරනවා. එළවලු තෙල්, සීනි, බිත්තර හොඳින් බ්ලෙන්ඩ් කරනවා. බිත්තර මිශ්‍රණය මේ විදිහට බෝල් එකකට එකතු කරනවා. මෙල්ටඩ් බටර් ටික එකතු කරනවා. මේ විදිහට ටිකක් මිශ්‍ර කරනවා. ඊළඟට හොඳින් උණු කරලා නිමපු ෆ්‍රෙෂ් මිල්ක් එකතු කරනවා. ඔයාලට ෆ්‍රෙෂ් මිල්ක් නැත්නම් කිරිපිටි මේසෙන්දක් වතුර කෝප්ප භාගයකට දී කරලා උණු කරලා නිවලා අරගන්නත් පුළුවන්. බිත්තර බටර් මිශ්‍රණය සමග හොඳින් මිශ්‍ර කරනවා. බටර් කිරි සීනි බිත්තර මිශ්‍රණයට වැනිලා එකතු කරනවා. පාන් පිටි ටික මේ විදිහට ස්ට්‍රේනර් එකකට එකතු කරනවා. ස්ට්‍රේනර් එකටම ලුණු ටිකක් බේකින් පවුඩර් ටිකක් එකතු කරනවා. පාන් පිටි ටික මේ විදිහට බටර් මිශ්‍රණයට ස්ට්‍රේනර් එකෙන් හලනවා. මේ විදිහට හොඳින් මිශ්‍ර කරනවා. හොඳින් මිශ්‍ර කරපු පිටි මිශ්‍රණය මේ විදිහට සමාන කොටස් 5කට වෙන් කරනවා. 4යි ටික ටික මේවට එකතු කරමු. මේ වගේ. වෙන් කරපු කොටස් වලට ෆුඩ් කලරින් එකතු කරලා පාට හදා ගන්නවා.
දැන් පාට ටික හදලා ඉවරයි. ඊළඟට මේ විදිහට බේකින් ඩිෂ් එක අරගෙන බේකින් ඩිෂ් එකේ සෙන්ටර් එකට, ඒ කියන්නේ හරි මැදට පාට දාපු නැති කේක් බටර් එක මේ විදිහට එකතු කරනවා. ඊළඟට මම සෙන්ටර් එකට නිල් පාට ටික මේ විදිහට එකතු කරනවා. ඊළඟට සෙන්ටර් එකට තැඹිලි පාට එක මේ විදිහට එකතු කරනවා. ඊළඟට මේ වගේ කොළ පාට එක එකතු කරනවා. හරියටම සෙන්ටර් එකට තමයි එකතු කරන්නේ. ඊළඟට රෝස් පාට ටික මේ විදිහට සෙන්ටර් එකට එකතු කරනවා. ඊළඟට මේ වගේ ටූත් පික් එකක් අරගෙන ටූත් පික් එකෙන් මෙන්න මේ විදිහට සෙන්ටර් එකට ඉරියන් දෙනවා. ඉතින් ඔයාලා මගේ මේ වීඩියෝ එකට කැමති නම් ජානකීස් කිචන් YouTube channel එක තාමත් subscribe කරලා නැත්නම් subscribe කරලා like එකක් දාලා comment එකක් දීලා ඔයාලගේ යාළුවොත් එක්කලා share කරන්න. ඒ වගේම subscribe button එක ළඟ තියෙන පුංචි bell icon එක click කරොත් ඔයාලට මගේ අලුත්ම වීඩියෝ බලා ගන්නත් පුළුවන්. ෆැරන්හයිට් 350ට එහෙම නැත්නම් සෙල්සියස් 176ට ප්‍රීහීට් කරපු oven එකේ විනාඩි 30ක් 35ක් අතර වෙලාවක් බේක් කරන්න. ඒ වගේම ටූත් පික් එකක් කේක් එක ඇතුළට ගහලා බලන්න ටූත් පික් එක ක්ලීන් වට එනවද කියලා. මේ කේක් එක බේක් වෙන්න විනාඩි 35ක් ගියා. කේක් එක රස්නෙන් තියදී මේ විදිහට ග්ලාඩ් රැප් එකකින් හරි සෙලෝපේන් එකකින් හරි කේක් එක වහලා විනාඩි 10ක් තියෙනවා. විනාඩි 10කට පස්සේ ග්ලාඩ් රැප් එක මේ විදිහට අයින් කරනවා. කේක් එක වටේට මේ විදිහට පිහියකින් බුරුල් කරනවා. කේක් එක මේ විදිහට අනිත් පැත්ත හරවලා යට පැත්තට දාපු කොලය මේ විදිහට අයින් කරනවා. මේ විදිහට කෑලි කපනවා. මේ තියෙන්නේ ඉතාම පහසුවෙන් වෙනස්ම විදිහකට රසම රසට හදපු මාබල් කේක්.
ඉතින් මේ වගේ තවත් රසබර වීඩියෝ එකකින් හම්බ වෙමු. ඔයාලා හැමෝටම සුබ දවසක්.